සිල් දෙනාටම අයිබන් කියලා පිළිගන්නවා මගේ channel එකට. හුඟ දවසකට පස්සේ තමයි වීඩියෝ එකක් දාන්න හම්බුනේ. මම ඊට ඉස්සෙල්ලා කතා කරා AliExpress එකෙන් සහ eBay එකෙන් ඔයාලා ගෙදරට කොහමද භාණ්ඩ ගෙන්න ගන්නේ කියලා. අද තවත් වීඩියෝ එකක් අරන් ආවිල්ලා තියෙනවා. අද කතා කරන්න සූදානම් වෙන්නේ ලංකාවේ ඇතුළෙම තියෙන site එකක් වන daraz.lk site එක පිළිබඳව. ඉතින් AliExpress එකෙන් eBay එකෙන් මේවත් එක ගත්තට පස්සේ Daraz එක වෙනස් වෙන්නේ කොහොමද? Daraz එක වෙනස් වෙන විදිහ කිව්වොත් AliExpress එකෙන් eBay එකෙන් ඔයා ගන්නකොට ඔයාට යම් වයස් සීමාවකට වඩා වැඩි වෙන්න ඕන. මොකටද ඔයා බැංකුවකින් කාඩ් එකක් හදාගන්න. ඒ කියන්නේ ඩෙබිට් හෝ ක්‍රෙඩිට් කාඩ් එකක්. හැබැයි වයස් සීමාවකට වඩා වැඩි වෙන්න ඕනේ නැහැ. ගෙදර ඉන්න වැඩිහිටියෙකුගේ කාඩ් එකක් වුණත් ඔයාලා භාවිතා කරන්න පුළුවන්. හැබැයි ඒක භාවිතා කිරීමේදී කාඩ් එක යම් දැනුමක් තියෙන්න ඕනේ. හැබැයි Daraz එකේදී ඔයාලට පුළුවන් ගෙදරටම භාණ්ඩය ගෙන්නෝගෙන භාණ්ඩය ලැබුණාට පසුව මුදල් ගෙවන්න. ඒ කියන්නේ ගෙදරට එන අපි කියන්නේ ඔයාලට ගෙදරට භාණ්ඩය ගෙනත් දෙන පුද්ගලයා සරලව කිව්වොත් ඒ පුද්ගලයාට මුදල් ලබා දීමේ හැකියාව තියෙනවා Daraz එකේ. ඒ වගේම AliExpress එකේ යම් භාණ්ඩයක් දාලා සති 2ක් 3ක් 4ක් වගේ කාලයක් ඉන්න ඕන භාණ්ඩය ලැබෙනකම්. හැබැයි Daraz එකේ දවස් 2 3ක් ඇතුළත ඔයාට භාණ්ඩය ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ අතටම භාණ්ඩය මේගොල්ලෝ ගෙනත් දෙනවා. ඒ වගේම තමයි AliExpress එකේ මම කරපු වීඩියෝ එකේදී මම දැක්ක ගොඩක් දෙනෙක් ආව ප්‍රශ්නය තමයි මගෙන් ඉන්බොක්ස් මැසේජ් දාලා කොහොමද මේක ෂුවර්ද මේක භාණ්ඩේ ඒවිද තා කෙනෙක් අහලා තිබුණා අපිට ඉංග්‍රීසි දැනුම නැහැ මේකට මොකද කරන්නේ මේ වගේ ගොඩක් ප්‍රශ්න තියෙනවා AliExpress එකෙන් eBay එකෙන් ගන්නකොට Daraz එකේ එහෙම ඕනේ නැහැ Daraz එකේ ඉන්නේ අපේම රටේ sellersලා ඉතින් ඒගොල්ලන්ත් එක්ක ඔයාලට ඕන හැටි කතා කරගන්න පුළුවන් ඒ වගේම ඔයාලට භාණ්ඩේ ලැබුණාට පස්සේ මුදල් ගෙවන්න පුළුවන් ඒ වගේම භාණ්ඩේ යම් අඩුපාඩුවක් තිබුණොත් ඒකත් ඒගොල්ලන්ට කියලා ඒකටත් විසඳුමක් සොයාගන්න පුළුවන් ඉතින් Daraz එකට ඔයාට අපි දැන් Daraz වෙබ්සයිට් එකට ගියාට පස්සේ මෙතන සර්ච් කරන්න ඕනේ daraz.lk කියලා. ඒතකොට මෙහෙම එනවා. මෙතන වෙබ්සයිට් එකට ගියාට පස්සේ login කියලා එකක් තියෙනවා. login ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාලට account එකක් තියෙනවා නම් log වෙන්න. account එකක් නැත්නම් මෙයාට ඔයගොල්ලන්ට දීලා තියෙනවා මෙතන register වෙන්න කියලා. register එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් Gmail එකෙන් මෙතනින් ක්ලික් කරලා මේක තෝරනවා. හරි. Gmail එකෙන් login වීමේ හැකියාව තියෙනවා. ඔයාලට පේනවා ඇති එතනින් Gmail එක තෝරලා එතනින් log වෙන්න පුළුවන්. මම සරලවම කිව්වේ ඒ වගේම ඔයාලට පුළුවන් Gmail password දීලා එහෙම නැත්නම් Facebook එක හරහාත් log වෙන්න එහෙම නැත්නම් ඔයාගේ phone number එක දීලා log වීමේ හැකියාවත් මේගොල්ලෝ දීලා තියෙනවා. මෙතනින් ඔයාලට email එකක් එනවා ඊට පස්සේ daraz.lk your account is registered කියලා හරිද? එහෙම ආවට පස්සේ ඔයාලට මේ ඔයාගේ account එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. Ravindu Wijesingha කියලා මෙතන තියෙනවා මගේ account එක මගේ email එකේ නමින් මම හැදුවේ. එතනින් ඔයාලට පුළුවන් manage my account යන්න management account ගියාට පස්සේ මෙතන ඔයාලට පුළුවන් ඔයාගේ බලා ගන්න මෙතනින් ඔයාලට address එකක් add කරන්න පුළුවන්. මෙතනින් ඔයාගේ address එකේ එන්න ඕන නම ඒ වගේම ලිපිනය මෙතනින් add කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම province එක district එක මොකද්ද city එක මොකද්ද ඔයා deliver කරන්නේ home වේද office ද එහෙම ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට යන්න තියෙනවා ඔයාගේ orders බලා ගන්න පුළුවන්. හරිද? ඒ වගේ ටිකක් තමයි මෙතනින් බලා ගන්න තියෙන්නේ. භාෂාව ඔයාලට ඕන භාෂාවක් තෝරගන්න පුළුවන්. හරි. ඊළඟට අපි කතා කරමු කොහොමද අපි මේකෙන් ඔයා දැන් අපි මේකට login වුණා හරිම පහසු ක්‍රියාවලියක් තමයි මේකට register වෙන්න තියෙන්නේ. register වෙන්න ඔයාලට දුරකථන අංකය හරහා පුළුවන්, Facebook ගිණුම හරහා පුළුවන්. ඒ වගේම ඔයාගේ email එක හරහා පුළුවන්. ඉතින් කොහොමද අපි ඔයාලට අපි මේකේ භාණ්ඩයක් තෝරගන්නේ? භාණ්ඩයක් තෝරගන්න හැටි කතා කරනකොට අපි හිතමු මොකද අපි තෝරගන්නේ? අපි භාණ්ඩයක් මොකක් හරි භාණ්ඩයක් සර්ච් කරමු. අපි සර්ච් කරමු headphone එක. හරි. headphone වලට පේනවා ඇති මෙතන උඩින් headphones කියලා සර්ච් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති විවිධ headphones අරගෙනවා. අපිට ඕන එක තෝරගන්න පුළුවන් මෙන්න මෙතනින් අපිට මෙතනින් දීලා අපිට price low to high. හරිද? ඒතකොට අඩුම එකේ ඉඳන් වැඩිම එකට. high to low. වැඩිම එකේ ඉඳන් අඩුම එකට. හරිද? දෙන්න පුළුවන් best match දෙන්නත් පුළුවන්. ඊට පස්සේ අපිට මේක view වෙන ආකාරය යොදා ගන්නත් පුළුවන් මෙහෙම. අපි මේ ආකාරයට දාගමු. ඊළඟට ඔයාලට ඕන නම් brand එකක්. මම දන්නවා සමහර කට්ටිය එකම brand එකෙන් තමයි watch එකම ගත්තට පස්සේ අපි watch එකක් search කරනවා නම් සමහර කට්ටිය වෙන brand වල watch පළඳින්න ඒකම සෙරෙප්පුවක් ගත්තොත් ඒ brand එකේ විතරයි ඒගොල්ලෝ දාන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට මෙතනින් brand එක select කරගැනීමේ හැකියාව තියෙනවා. මේක ඉතාමත් මේ website එක ඉතාමත් අපිට භාවිතා කිරීමට පහසුව තමයි ඒගොල්ලෝ හදලා තියෙන්නේ. service එක මෙතනින් අපිට තෝරන්න පුළුවන්. ඊට පස්සේ location එක ශ්‍රී ලංකා දෙන්න පුළුවන්. මේක ශ්‍රී ලංකාව තමයි ගොඩක් එන්නේ. ඊට පස්සේ price එක කොච්චර range එකක් අතරද කියලා දෙන්න පුළුවන්. rating කොහමද? rating මෙතන තරු 1 2 3 ඔය වගේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට ඕන color එක දෙන්න පුළුවන්.
warranty type එක මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මේගොල්ලෝ දීලා. හරි අපි බලමු මෙන්න මේ headphone එක. මෙතන ඔයාලට මෙතනින් ගියාට පස්සේ මේකේ ෆොටෝස් ලොකු කරලා බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මේගොල්ලෝ දාලා දෙනවා 140ක්. ඒ කියන්නේ රුපියල් 1500ක රුපියල් 902කට තමයි මේ අවස්ථාවේදී විකුණන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මේක කොහෙද තියෙන්නේ. ඒක ඔයාගේ ගෙදරට එන්න මේ අතර දවස් ගාණක් යනවා. ඒ වගේම මේ ගාණ ඒකන්න ඔයාගේ ගෙදරට එන්න. ඒ වගේම කියන්න ඕනේ මෙතන තියෙන ගාණට වඩා එක රුපියලක්වත් ඒගොල්ලෝ වැඩියෙන් අය කරන්නේත් නැහැ. ඒ වගේම මෙතන ඔයාලට ගෙදරට පැමිණීමට පසු මුදල් දෙන්න පුළුවන්. ඊට පස්සේ වගේ මෙතනින් තියෙනවා දවස් 7ක් ඇතුළත රිටර්න් ගන්නවා warranty නැහැ. ඒ වගේම අනිත් දේ තමයි ඔයා කොහොමද මේක ගැන. ඒ කියන්නේ ඔයා මේක බලලා මේ භාණ්ඩය ඔයාලට හොඳයි කියලා හිතනවා නම් මේක ගැන ඕඩර් කරන්න නැතුව යම් සැකයක් තියෙනවා නම් මේක මෙහෙම එකක්ද? මේක මගේ ෆෝන් එකට කනෙක්ට් වෙයිද? එහෙම ප්‍රශ්නයක් තියෙනම් ඔයාලට පුළුවන් මෙතනින් chat now කියන ක්ලික් කරලා මෙතනින් මේ සෙලර්ත් එක්ක මැසේජ් එකක් කරන්න. අපි හිතමු මේක මගේ ෆෝන් එකට වැඩ කරාවිද වගේ. ඒ කියන්නේ අපි හිතමු ෆෝන් එක බ්‍රෑන්ඩ් එකක් කියලා මේ ෆෝන් එකට මේක සපෝට්ද? මේ කම්පියුටර් එක මේක සපෝට්ද? එහෙම අහන්න ඔයාලට මෙතනින් සෙලර්ගෙන් අහන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් මෙතනින් සෙලර් රේටින් එක, ටයිම් එකට ෂිප් කරන එක, රෙස්පොන්ස් කරන එක මේ වගේ රේටින් බලා ගන්න. ඊට පස්සේ මෙතනින් පුළුවන් ඔයාලට මේක ඩීටේල්ස් ටික බලා ගන්න. ඒක ඩීටේල්ස් ටික බලා ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක ගත්ත කට්ටියගේ රිවියස් අපිට යටින් බලාගන්න. ඒ වගේම මේක දරස් එකේ අනිත් අපිට තියෙන වාසිය තමයි එකම ප්‍රශ්නේ. ඒ කියන්නේ අපි ඉන්බොක්ස් ප්‍රශ්නයක් අහන්න ඕනේ නැහැ. මෙතන ඔයාලට තියෙන ප්‍රශ්න ඔයාගේ හිතේ තියෙන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක ඉන්බොක්ස් අහන්න ඉස්සෙල්ලා මෙන්න මේ තීරුවට ඇවිල්ලා බලන්න. එතකොට ගොඩක් කට්ටිය මේ තීරුවේ ප්‍රශ්න අහලා තියෙනවා. හරිද? මේ වෙනවද ඔයාලට චිප් දාන්න පුළුවන්ද? බොක්ස් මයික් එක පොතනට දෙන්නේ මේ වගේ ප්‍රශ්න ඒක සෙල ප්‍රසිද්ධිය උත්තර දීලා තියෙනවා. එතනින් ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ හිතේ තියෙන ප්‍රශ්නයත් එතන තියද කියලා. මේක ඔයාලට පුළුවන් මෙහෙම යවව ඕඩර් කරන් මොනවාට දෙන්නේ මේ පේනව නේද ඔයාලට? එහෙම ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. අපි තා භාණ්ඩයක් ගමුකෝ. මිනි මයික්‍රොෆෝන් එක සර්ච් කරමු. මේක බලමු. ඒවගේ මොලට බලාගන්න පුළුවන් මෙතන බලන්නකොට සමහර ඒවා දාලා තියෙනවා not working ඒ වගේ ඒවා ගන්න එපා මොකද ඒ වගේ ගොඩක් තියෙන ඒවා අපිට හරියට සුව කරන්න බෑනේ. ඒකෙත් data දාන්න. ඔයා හොඳ භාණ්ඩයක් ගන්නවා නම් මම නම් order ගියප එකක් ගන්න ටිකක්. කවන්න මෙන්න මේක බලමුකෝ අපි. Bluetooth earphone එකක් මේගොල්ලෝ මෙන්න details දීලා තියෙනවා. ඒ වගේම මට ඔයාලට පෙන්නන්න ඕනුනේ මෙතන කොහොමද මේගොල්ලන්ගේ review කියලා පෙන්නන්න. very fast delivery sound quality good quality වගේ මේගොල්ලෝ මේ ඔයාලට සමහර විට ප්‍රශ්නයක් තියෙනවා AliExpress එකෙන් භාණ්ඩ ගෙන්නනකොට මෙතන තියෙන භාණ්ඩෙමද එන්නේ කියලා. හරිද? දැන් මෙතන ඒකට ගොඩක් හොඳ දේ තමයි ඔයාලට එහෙම ෂුවර් නැත්නම් මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. කස්ටමර් ඒ කියන්නේ ඔයා වගේ තා බයි කරපු කට්ටිය දාපුවා. ඒ කියන්නේ රිවිව්. දැන් දැක්කනේ මෙතනක් දාලා තියෙනවා. මේ වගේ ගොඩක් මෙයා හොඳ සෙලර් කෙනෙක් කියලා අපිට හිතෙනවා. ඒ වගේම මෙතන ප්‍රශ්න ටිකෙන් බලන්න පුළුවන්. ඔයාලට තවත් සැක නම් මෙතනින් ඔයාලට සෙලර්ත් එක මැසේජ් එකක් දාලා කන්ටැක්ට් කරගන්න පුළුවන් සෙලර්ව. ඊට පස්සේ මේගොල්ලෝ දාලා තියෙනවා මෙන්න මේ දවස් ගාන යනවලු ගෙදරට එන්න කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඔය වගේ දේවල් තියෙනවා. ඔයා මේක ගන්න ඕන නම් මෙන්න මෙතනින් ඊට පස්සේ කතා කරමු අපි මෙන්න මෙතන ගැන. මෙතන බ්‍රෑන්ඩ් ඒ ටික පෙන්නන්නේ. මෙතන රේටින් ඒ ටික පෙන්නනවා. ඒ වගේම මෙතන රුපියල් 5697 භාණ්ඩේ රුපියල් 1619ට තමයි මේ අවස්ථාවේ දෙන්නේ. ඔයාලට ඕන ගාන මෙතනින් සෙට් දාලා add to cart කියන්නේ මේක මෙන්න මෙතන උඩට ඇඩ් වෙනවා. එහෙම කරාට පස්සේ ඔයාලට පස්සේ ගන්න පුළුවන්. මෙතනින් ඔයා buy now කියන එක ක්ලික් කරන්න. buy now කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මෙහෙම ෆෝම් එකක් fill කරන්න. මෙතන ඔයාගේ full name එක fill කරන්න, phone number එකක් දෙන්න, province එක, district එක, city එක, address එක, ඔයාගේ home එකටද office එකටද මේක deliver කරන්නේ. ඒ වගේ දේවල් ටිකක් දුන්නට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන සම්පූර්ණ ගාන. සම්පූර්ණ ගාන දුන්නට පස්සේ මෙන්න මේ ක්ලික් කරාට පස්සේ ඉබේ මේගොල්ලෝ සක්සස්ෆුල් කරගන්නවා. ඒ කියන්නේ ඔයා අදාළ භාණ්ඩය ඕඩර් කරා වෙනවා. ඕඩර් කරාට පස්සේ ඔයාගේ ගෙදරට ඒ දවස් ගාන ඇතුළත ඒ භාණ්ඩය ලබා ගැනීමේ හැකියාව තියෙනවා.
ඉතින් ඔය ටික තමයි දරාස් එක ගැන කතා කරන්න තියෙන්නේ. මම දරාස් කියන සයිට් එක ගැන කරේ කීප දෙනෙක් අහලා තිබුණා. ඉතින් AliExpress එකෙන් eBay එකෙන් මේ දවස්වල කොරෝනාත් එක්ක භාණ්ඩ ගැනීමේදී යම් යම් ගැටලුත් ඇති වෙලා තිබුණා සමහරුන්ට. ඒ කියන්නේ මාස 4-5කට උඩ දාපුවා තමයි දැන් එන්න පටන් ගත්තේ. ඉතින් ඔයාට අද ඕඩර් එකක් දැම්මොත් කවදේවිද කියලා කියන්නත් බෑ. ඔයා ඒක පැමිණිලි කරාට ඒ සෙලර්ලා සල්ලි ලබා දෙන්නෙත් නෑ. මොකද ඒගොල්ලන්ට කොරෝනා ප්‍රශ්නයක ඒක ප්‍රශ්න නිසා සියලු දෙනාටම ගැටලු පවතින නිසා මේ අවස්ථාවේදී ඒගොල්ලන්ට සල්ලි ලබා දීමටත් යම් අපහසුතාවයක් ඇති වෙනවා. ඒ වගේම කියන්න ඕන AliExpress එකෙන් හදාලා වලට භාණ්ඩය ඒගොල්ලෝ කාලය දික් කරනකොට ඒ කියන්නේ දැන් ඔයා AliExpress එකේ තිබුණා නම් දවස් 60ක් ඇතුළත මේ භාණ්ඩයක් ගෙදරට එනවා කියලා 60න් ආවේ නැත්නම් සෙලර්ලා කියනවා තව දවස් 10ක් ඉවසන්න. තව දවස් 10ක් ඉවසන්න. එහෙම කියනවා. එතකොට ඔයාලට සල්ලි ලබා ගන්න ඒගොල්ලෝ කියන සීමාව ඇතුළේ සල්ලි ලබා ගන්න බෑ. මොකද ඒගොල්ලෝ එහෙම සීමාවක් ඉල්ලන්නේ ලෝකයේ යම් ගැටලුකාරී තත්ත්වයක් තියෙන නිසා. ඒ වගේම AliExpress එකෙන් eBay එකෙන් ගෙන්නනවට වඩා මේ අවස්ථාවේ ඔයාලට දරාස් එකෙන් ගෙදරටම ගෙන්න ගැනීම හැකියාව තියෙනවා. මිලවල් ගත්තොත් ඉතින් AliExpress eBay දරාස් මේ තුනේම පොඩි වෙනසක් තමයි තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි දරාස් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඔයාලට කැමති සයිට් එකකින් ඕනම සයිට් එකකින් ගෙන්නන්න පුළුවන් භාණ්ඩ. එහෙනම් අදට ගිහින් එන්න අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.